ශුභ දසක් හැමෝටම අද 2024 මැයි 24 වනදා අද දින වාර්තා වූ අලුත්ම අධ්‍යාපන ප්‍රොත්යක්ෂකතයි අපි අද උනන්නේ විශේෂයෙන්ම 2024 පහේ ශිෂ්‍යත්ව සම්බන්ධවයි මේ නවතන ප්‍රවෘත්තිය 2024 පහේ ශිෂ්‍යත්ව සඳහා දින නියම වෙයි අයදුම්පත් කැනවීම දැන් ආරම්භ වී ඇත 2024 පහේ ශිෂ්‍යත්ව සඳහා දින නියම වෙයි අයදුම්පත් කැනවීම දැන් ආරම්භ වී ඇත දෙදස්විසි හතර පහශ්‍රේණි ශිෂ්‍යත්ව විභාගය දෙදස්විසි හතරේ සැප්තැම්බර් 15 දින පැවැත්වීමට විභාග දෙපාර්තමේන්තුව තීරණ කර ඇත. ආදුම් කිරීමේ කාල සීමාව 2024 මැයි 27 සිට 2024 ජූනි 14 දක්වා ක්‍රියාත්මක වේ. 2024 පහශ්‍රේණි ශිෂ්‍යත්ව විභාගය 2024 සැප්තැම්බර් 15 දින පැවැත්වීමට විභාග දෙපාර්තමේන්තුව තීරණ කර ඇත. ආදුම්පත් කිරීමේ කාලය 2024 මේ 27 සිට 2024 ජූනි 14 දක්වා ක්‍රියාත්මක වේ. මේ සම්බන්ධව විභාග දෙපාර්තමේන්තුව මගින් නියුත් කළ නිල නිවේදනයයි මේ දක්න ලැබෙන්නේ. පාසල් වලට සිසුන් තෝරා ගැනීමට හා ශිෂ්‍යාධාර ප්‍රදානය කිරීමට පහශ්‍රේණි සිසුන් සඳහා පැවැත්වෙන විභාගය 2024. ඉහත විභාගය 2024 සැප්තැම්බර් මාස 15 වන ඉරු දින පැවැත්වෙන බව මේ නිවේදනය කරමි. ඒ සඳහා 2024 මැයි මාස 27 දින සිට 2024 ජූනි මාස 14 වන දින දක්වා මාර්ගගතව අයදුම්පත් ගැනුම් ලැබේ. 2024 ජූනි මාස 14 දින මධ්‍යම රාත්‍රී 12 පැයට මාර්ගගත ප්‍රවේශය වසා දමන අතර කිසිදු හේතුවක් මත අයදුම්පත් බාර ගැනීමේ අවසන් දිනේ දීර්ඝණු කරන බව අවධාරණය කරමි. පහසුවේ ශිෂ්‍යත්ව විභාගයට ඉදිරිපත් විය හැක්කේ රජයේ පාසලක හෝ රජය විසින් අනුමත කරනු ලැබූ පාසලක පහශ්‍රේණිය ඉගෙන ලබන සිසුන් පමණි. ශිෂ්‍යාධාර ලැබීමට සුසුකම් ලබන්නේ අඩු ආදායම් සහිත 2025 ජනවාරි 31 වන දිනට වයස අවුරුදු 11ට අඩු සිසුන් පමණි. ආදුම් කිරීමට අදාළ උපදෙස්සා ව්‍යවස්ථාව https://onlineexams.gov.lk/esc වෙත පිවිසීමෙන් ලබා ගත හැක. විශේෂ අවශ්‍යතා ඇති සිසුන් පිළිබඳව ඉල්ලුම් කළ යුතු ආකාරය පිළිබඳ උපදෙස් විස්තරාත්මකව උපදෙස් පත්‍රිකාවේ සඳහන් කර ඇත. එනම් මේ සඳහන් කරුණු ඉතා වැදගත් වන විශේෂයෙන්ම ඔබේ දරුවා පාශ්‍රේණිය ඉගෙන දරුවෙක් නම් මේ වෙනකොට ඔබට දැන් අවස්ථාව ලැබී තිබෙනවා මේ විභාග සඳහා අධිපතිතුමා කරා විශේෂයෙන්ම 2024 සැප්තැම්බර් මාස 15 වන දින තමයි විභාගය පැවැත්වෙන්නේ. ඒ තමයි වැදගත් වෙන කාරණය. මේ අවුරුද්දේ ශිෂ්‍ය දවසේ පැවැත්වෙන සැප්තැම්බර් 15 වන ඉරු දින. ඒ අනුව ඒ සඳහා අධිපතිතුමා කිරීම දැන් ආරම්භ වී තිබෙනවා මේ 27 දින සිට ජූනි 17 දක්වා බාර ගන්නවා. ඉදිරි දිනයක් වන මේ 27 දින සිට දැන් ජූනි 10 දක්වා අධිපත් බාර ගන්නවා. ඉතින් මේ අධිපත් වන ක්‍රීමේ ක්‍රියාවලිය සාමාන්‍යයෙන් පාසල් රටම සිද්ධ වන නිසා පෞද්ගලිකව දෙමාපියන්ට කිසිදු කාරණයක් සඳහා අවශ්‍ය වන්නේ නැහැ පෙළඹෙන්නේ. නමුත් ඔබට පුළුවන් සොයා බලන්න පාසල් හරහා ඔබේ අධිපත්‍රය යොමු වෙනවාද කියන එක සම්බන්ධව. ඊට අමතරව කාරණා තමයි වයස දරුවාගේ 2025 ජනවාරි 31 වන වෙන විට වයස අවුරුදු 11ට අඩු දරුවන් තමයි මේ අවස්ථාව ලැබෙන්නේ මේ විභාගයට අධිපත් යොමු කිරීම සඳහා. එසේනම් මේ වෙනුවට පාසලේ ඉගෙන දරුවන් සූදානම් වන්න සැප්තැම්බර් 15 විභාගයේ පැවැත්වෙන ඇති. ඊට අමතරව පාසල් බලධාරීන්ට අවස්ථාව ලැබෙනවා මේ හිත සඳහන් කර දිනවලදී අවින්පත්‍ර යොමු කිරීම සඳහා. මෙසේ අදපත් යොමු කිරීම අවශ්‍ය කරන මේ වෙබ් අඩවි ලිපිනය මම වීඩියෝගේ දේශමින් දා දෙනවා. ඔබට පුළුවන් ඒක බලලා අවශ්‍ය උපදෙස් ලබා ගන්න. එමනම් මේ වගේ තවත් වැදගත් වීඩියෝකදී අපි ඉදිරි හැම විටක ඔබට සුබ දවසක්.